ආ කාලේ ඉන්නේද? කාලෙකින් තමයි. ඒවා කාලෙන් කාලට උඩ එනවා යට යනවා. මම කියන්න කැමති මේ ක්‍රමය තුල අමාරුවෙන් දක්කාගෙන යද්දි මේ රැළ ආයෙ වැඩේ කාලා දැම්ම ඩොක්ටර් වන්රල, ආයෙ වැඩේ කාලා දැම්ම ඩොක්ටර් වන්රල, අමාරුවෙන් දක්කාගෙන යද්දි මේ රැළ. මේ වෙනකොට වැටිලා තිබෙන මුත් මේ දීපේ මට වැදගත් හොයන එක ඕපාදූපේ, අනේ මට වැදගත් හොයන එක ඕපාදූපේ මේ වෙනකොට වැටිලා තිබෙන මුත් මේ දීපේ. ඉවර වෙලා නම් අනතුරු තත්ත්වයේ මිනුම ආධාරය දා ගන්නට දෙන්නද ගිනුම, මගේ ආධාරය දා ගන්නට දෙන්නද ගිනුම, ඉවර වෙලා නම් අනතුරු තත්ත්වයේ මිනුම. මැඩම් තමයි මේ වෙනකොට අන්තිම නෝටි මගෙන් නාහ දෙන්නේ කොහොම 25 කෝටි, හිටන් මගෙන් නාහ දෙන්නේ කොහොම 25 කෝටි, මැඩම් තමයි මේ වෙනකොට අන්තිම නෝටි. හපෝ. වව් වව් චක චව් වව් වව්. කොතන හොග්ගා. මෙතහ. වැස්ස හින්දා කෙලින් වෙනව නේද ඇඟේ මයිල්, ගම් වතුරට ගිහින් නැද්ද පරණ නඩු ෆයිල්, මල්ලි ගම් වතුරට ගිහින් නැද්ද පරණ නඩු ෆයිල්, වැස්ස හින්දා කෙලින් වෙනව නේද ඇඟේ මයිල්. නාන කට්ටි නා ගන්නකො ගිහිල්ලා සොමියෙන් රට වටේට කොල්ලගේම දෙන්නම තනියෙන් නේද, රට වටේට කොල්ලගේම දෙන්නෙම තනියෙන්, නාන කට්ටි නා ගන්නකො ගිහිල්ලා සොමියෙන්. තියෙන නිසා මට නිතරම රජ වෙන ගාය බය හිතෙනවා පක්ෂයයිද කියලත් නාය, අනේ බය හිතෙනවා පක්ෂයයිද කියලත් නාය, තියෙන නිසා මට නිතරම රජ වෙන ගාය. මගේ නමටත් වෙන හින්දා පොඩ්ඩක් අවුල, පුතාට කපවන්න කිව්වා මං උඩු රැවුල, චීචී පුතාට කපවන්න කිව්වා මං උඩු රැවුල, මගේ නමටත් වෙන හින්දා පොඩ්ඩක් අවුල. මේ වෙනකොට අපි වෙන්නේ වළංගු කාසි, ඒ හින්දාම කොතන ගියත් වෙන්නේ අවාසි, ඒ හින්දාම කොතන ගියත් වෙන්නේ අවාසි, හිටන් මේ වෙනකොට අපි වෙන්නේ වළංගු කාසි. නැතුන් හරවලා ආපසු නදිය මල්වතු දකින්නවත් ආවේ නෑනේ මානයට නෙතු, අනේ දකින්නවත් ආවේ නෑනේ මානයට නෙතු, නැදුන් හරවලා ආපසු නදිය මල්වතු, මල්ලි නැදුන් හරවලා ආපසු නදිය මල්වතු දකින්නවත් ආවේ නෑනේ මානයට නතු. ඔය දන්නේ නෑනේ නැදු.